මංවාලට මේ පුළුවන් තරන් සරලව තම මේ කියලා දෙන්නේ අර පුළුවන් තරන් අපි සිම්පල් වෙන තරමට ගේම් එක ප්ලේ ගන්න ලේසි. මම මේ වීඩියෝ එක ගන්න ප්‍රධානම හේතුව මම දැක්ක ගොඩක් අය ටයිම් එක ගන්න නැහැ යාලට. හරිද? යාලා ඔහෙ ට්‍රේඩ් කරනවා. මේ මම කියන්නේ කාටවත් වැරද්දක් නෑ මම කියන්නේ. මෙතන මොකද කරලා තියෙන්නේ කියලා ඊළඟ දවසේ. හරිද? මම මේ කතා ගන්න මේ පරණ දේවල් නෙමෙයි මේ අදියේ වෙච්ච දේවල්. මේ කෝ එක තමයි අපි දැනගන්න ඕනේ. හරිද? මෙතන මම ඔයාලට කිව්වනේ පවර් ඔෆ් 3 එක දැනගත්තොත් ඒකම ඇති කියලා ප්‍රොෆිටබල් වෙන්න. හරිද? මේ බලන්න. හරි. මේ තියෙන අපේ WhatsApp group එක WhatsApp එකට join line ද මම පල්ලෙ අතින් description box එකේ දාලා තියෙනවා අපේ WhatsApp group එක. Hello guys, කොහොමද ඔයගලන්ට? මම මෙතන හොඳින් ඉති කියලා. අපි අද බලමු මොනවද මේ ICT kill zones and trading sessions scan කියලා. හරි. එහෙනම් අපි වීඩියෝ එක පටන් ගමු. ඊට පස්සේ මේක කියනවා what is the kill zone? හරිද? The ICT kill zone is a specific time when big players in the market. හරිද? ඒ කියන්නේ මේම ටයිම් එකක් තියෙනවා. ඒකේ තමයි big players-ලා market එකේ ඉන්නේ. හරිද? එයාලා active වෙන්නේ. ඒ කියන්නේ big players-ලා කියන්නේ කවුද? Banks and institutions. හරිද? එයාලා වැඩිම active වෙන ටයිම් එක තමයි මේ kill zones කියන්නේ. එතකොට මේ ටයිම් එකේ මොකද වෙන්නේ? මේ ටයිම් එකේ market එකේ volatility එක වැඩි වෙනවා. හරිද? එතකොට මේ ටයිම් වල අපිට හොඳ opportunities හොයා ගන්න පුළුවන්. entry ගන්න. හරි. එතකොට මම ටයිම් ස්ටිල් කියන්න. ඊට අමතරව තව දෙයක් කියන්න ඕනේ. daylight saving කියලා දෙයක් තියෙනවා. හරිද? ඒ කියන්නේ සීත රටවල සීත කාලෙදී එයාලා banks එහෙම open කරන්න පැක් පස්සට යවනවා. හරිද? ඉතවල මම කියන්න ඉස්සරහට. එතකොට මාකට් වැඩ කරන්නේ පැක් පහු වෙලා. හරිද? මේ දවස්වල යන්නේ UTC -4. හරි. එතකොට මේකේ හැමෝම UTC -4 දාගන්න. හරිද? අපි මේ කතා ගන්නේ ඔක්කොම New York time වලින්. හරිද? එතකොට අපි බලමු Asian session එක. හරිද? Asian session එක open වෙන්නේ 20:12 අතර. හරිද? 20:02. හරිද? ඊට පස්සේ London open එක වෙ තියෙන්නේ 2:05 අතර. ඊට පස්සේ New York session එක තියෙනවා 7:10 අතර. හරිද? ඊට පස්සේ ලන්ඩන් ක්ලෝස් එක දෙනවා 10:12 අතර. මේක නම් ඉච්චර වැදගත් නෑ. මේ තුන තමයි අපිට වැදගත් වෙන්නේ. හරිද? කනෙක්ට් වුණා කැමති නම් New York session එක 7 ඉඳන් 12 වෙනකන් දාගන්න. මම යූස් කරන්නේ එහෙම. හරිද? ඊට පස්සේ මේකේ කියනවා overlap periods. ඒ කියන්නේ the overlap between the London and the New York sessions 7 a.m. to 11 a.m. හරිද? ඊට පස්සේ කියනවා is the most active and volatile time. ඒ කියන්නේ මාකට් එක වැඩිම volatility එක තියෙන time එක තමයි මේ 7 a.m. 11 a.m. කියන්නේ. හරිද? ඒ කියන්නේ ඒක හම්බෙන්නේ New York එකේදී අපිට. හරිද? ඒ කියන්නේ එතකොට New York session එක open ලා New York එකත් යනවා. ඊට අමතරව London session එකත් යනවා. හරිද? එතකොට 7 ඉඳන් 11 වෙනකන් තමයි මාකට් එක volatility වැඩිම. හරිද? මම අයිත් කියන්නම් මම මේ කතා කරන්නේ හැමදේම මේ New York time එක. හරිද? ඒ කියන්නේ UTC -4 වලින්. ඒක ලංකාව time එකකින් මේ 7:11 නේ මේ මම මේ කියන්නේ. හරිද? හැමෝම UTC -4 දා ගන්න. අපි ඉස්සරහට හැමදාම හැම video එකම කතා කරන්නේ මේ time වලින් තමයි. හරිද? මම දැන් එහෙනම් chart එකට ගිහලා පෙන්වන්නම්. හරි. එතකොට මම ඉස්සල කිව්වනේ UTC -4 දා ගන්න කියලා. හරිද? ඒක කරන්නේ මෙන්න මෙතන trading view එකේ මෙතන ගිහිල්ලා මේක තියෙනවා UTC -4 New York කියලා. හරිද? ඕක කියන්නේ සීත කාලෙද්දී එතකොට ඔබ UTC -5 වෙනවා. ඒක ගණන් ගන්න එපා. ඒක ඔටෝමැටිකලි ඒක ස්විච් වෙනවා. දැනට ඔයාලා දාගන්න UTC -4 කියන එක. හරිද? UTC -4 කියන එක දාගෙන ඊට පස්සේ මෙන්න මේ ටයිම්ස් ටික හදා ගන්න ඕනේ. හරිද? මෙන්න මේ සෙටින්ග්ස් ටික හදා ගන්න ඕනේ. ඒකට ඔයාලට ඉන්ඩිකේටර් එකක් යූස් කරන්න පුළුවන්. මම ඉන්ඩිකේටර් එකක් දෙන්නම්. මෙන්න මේ ඉන්ඩිකේටර් එක යූස් කරන්න පුළුවන්. හරිද? ඒක ගන්න ඔයාලා ගහන්න ඕනේ මෙතන. සෙෂන්ස් කියලා ගාපුවා මේනවා සෙෂන්ස් ලක්ස් ඇල්ගෝගේ 6365 ඩවුන්ලෝඩ් කරලා තියෙන මෙන්න මේ ඉන්ඩිකේටර්. හරිද? ඒක දාගන්න. ඒක දාගෙන ඉඳලා සෙටින්ග්ස් වලට ගිහිල්ලා සෙටින්ග්ස් වලින් හදාගන්න මෙන්න මේ සෙටින්ග්ස් ටික. හරිද? උඩම තියෙන New York එක New York එක දාගත්තා 7:12 කියලා දැම්මා. ඊට පස්සේ ලන්ඩන් එක දාගන්න 2:05 කියලා. ඊට පස්සේ Asian session එක දාගන්න 20:02. හරිද? ඊට පස්සේ මේ Sydney එක ඕනේ අපිට. Sydney session එකේ අපි
්‍රේඩ් කන්න වැඩි ොලට ොලටයිල් නෑ ටයිම් එක මේටික දාගන්න හරද ආයිට පස්සේ මෙන්න මෙතන යුටිසි මයිනස් ෝගන එක දාගන්න ස්ටයිල්ලෙති තමන්ට කැමචි දිට අදාගන්න පුලො එක බල්ලා අදාගන්න අන්නම් මේ නෝමලි මෙහෙම යස්කාන්න හර එම නැත්තන් තවගෙනට මන් තව ඉඩිගේට එකක් දෙන්න මෙන්න මේ ඉන්ඩිගේට එක යස් කන්න පුළුව අය ්‍රසිට ටයිම් රෙන්ජස් ඒක ඔන්න සර්ච් කන්ඩ ටයිම් රේන්ජස් කියලා හරද එතකොට මෙන්න මේ හාසිය අසුතුනා ඩවලෝඩ් කලා තියෙන මෙන්නම ඉන්ඩිගේට හරද ඒක සරරි දිරම් සටිංක්ස් ටි හදාගන්න තියන්නේ ඒෂන් එක දැම්ම ඇසි ලන්ඩන් එක දැම්ම දෙක පහ කියලා නිවියෝක එක දැම්ම හත දොලහා කියලා ඉරස මේ වැඩැන්න ඒවා අතැල්ල දන්න ටස මේකත් ඔවල්ට කැමති කලස් දී හදාගන්න පුළුවන් මේතුන මේ තුනේ ටික් තුන අයිංකන්න අයින් කරලා මේවත් කැමති දෙට හදාගන්න පුළුවන් සර එතකොට මේ ඉන්ඩිකේට එකේ මෙන්න නිකම් කද මේකත් තියන්නේ මේ අලුව කැටක් පොලිය ඒකෙන්නේ ඩේලි ඕපන් එකට හරද මේ තියෙන විතර මෙන්න මෙහම අටිගේ පහම මේ පෙන්නේ බිඳු දෙකයි බින්දය කියලා හර ඒ තමා ටඩේ ඕපන් එක අපි ගන්න ටඩේ ඕපන් එක හර මඩා මටර කියන්න බැරුණා අට මේක දාන්න බැරි වෙලා මේ අපි ටඩේ ඕපන් එක විතර ගන්න නිවියෝක් ටයිම් එක මේ බිදු දෙකයි බිඳු දෙ කියන ටයිම් එක හරද ඒ ටයිම් ග නතාව බලන්න මාගට එතකොට ඔයිටික තමයි කියන්න තියන්නේ හර එතකොට වාල බලන්න මේ මාකට් එක කෝම දුවන්න කියලා හරද එතකොට බලන්න මේ ඉන්ඩිකේට එක නම් මෙම දවසේ නවා මෙහම ලයින්නක් ගාලා ඒකත් බිඳු දෙකයි බිඳ දෙකට හර තුට මෙති නේෂන් සේෂන් එක මෙති ලන්ඩන් සේෂන් එක මෙතින් නිම්බියෝක් එක හර තොර බාන්න මේ මෙනිේ ටයින්සල්ට මොකද කරන්න කියලා හරද වාලා හැමලා මින්ට්‍රි ගද්දි පුළුවන් තරම් මෙ මේ සේෂන් එක ඇතුළ විතරක් කෙන්ට්‍රිගන් බාන් හරද මෙනිම මේවා තියනීම ගැප්ටයි හරද සේෂන් එකින් පිට තියෙන ගැප්ටයි හරද ගැප්ටයිම් වල වැඩි ඉන්ට්‍රවන් යන්නපා මොකද පොඩක් ක්‍රිස්කිය එක හරද මම වීඩියෝ කන්න ප්‍රධානම හේතු ම දැක්ක ගොඩක් අය ටයිම් ගන්න යාලට හරද එයාලා ඔහේ ට්‍රයිට් කරනවා මේ මම කියන්නේ කියන කාටත් වැරදන්නේ මම කියන්නේ එහම ගන්න බහම කියැන ස්වින් ට්‍රේට් කන කටේ කරන්න පුළුව හරද ඒවට ස්කල් කරන කටිය මෙ මේ කියැන මෙන්න මේ ටයිම් වලම මේ පේනන මෙන්න මේ ටයිම්ගේ බන්න මාගට කොහේ කන්සල්ටන හරද ඉහින්ද ඒවගේ තැන්වල ගන්න පාම බන්න මෙතන මේ ගැප්ටයිමගේ ඔය මාගට ගොඩ ගන පල්ල ගන කියැන පොඩඩයිල් නෑන හර තර බාන් මේ මෙන්නම නිවියෝකගේම බාන් මාගට්ට කියලා තියෙන මුව එක සාමාන්‍ය දවසේ සම්පූර්ණ මුව එක වගේ දෙන්නේ මේ ටයිම්ගෙන ගොඩක්දුරට හර ඉට අමතර බාන්ඩ මේ සේෂන්වල මොකද කරන්න කියලා හර මන්දැන්වලට ඉගැන්වාන පලනිසේෂන් එක පලනඩියගේ මංවලට දුන්නන පවරස්ට්‍රියයන් මොකක්ද කියලා හර ඒක ඒක මංවාල්ට කිවන ඇකමලේෂන් මනිපලේෂන් ඩිස්ටිබේෂන් හර එතකොට බලන්න මේ ටයිම්වල මොකද කරන්න කියලා හර මේ වගේ කියන්නේ මේක සේෂන් ේෂන එකට ගාන එකක මොඩල් සේන හිමිට විස්සරට කතාකරු බාන්න මේ ඒෂයන එක මොකද ගන්න කලා ඒෂන් එක ගොඩක් දුරට එකමලේෂන් අර එමනතයි ඒෂන් එකට කලින් ස්තොරි ඒෂන් එක පස්සේ මේ හරි ඇකමලේෂන් යක්න හරද ටසේ ලන්ඩන් එක මෝස්ට ඔෆ් ටයිම් අදනවා හයකර ලෝ එකක් කරි හර අදලා මේ බාන් මේ මෙතනක් ඒ මේ ඩේලි ඩේලි හයක මෙතරනේ හරද එතකොට මංවලටර කියල දුන්නා මේ මාකට්ටක් මෙහමෙනවා ඕපන් සල් අයි ලෝ ලෝස් එතුින් ලෝස හරද ඔපනයි ලෝ ලෝස් හරද එකන් පව ෝ ්‍රේගම තමාය තියන හර තුර මෙතන ඇකමලේෂන් යක් යනවා මෙතන ඉලික්‍රඩ අරගෙන මෙතන මැපිලේෂන් ගැන යන ඩිස්ේෂන් හර බාන මෙතන මොද කල තින කියලා ඉළඟ දවස හරද ම මේ කතාගන්න පරණ දෙවල්ල මේ අදගේ වෙච්ච දව හර මෙතන මොකද වෙලා දීම තනත්්‍යන කමලේෂන්ය ලන්ඩන් එක හදාගන්නවා යා ලෝ එක නිවියෝකගේ හයක හදාගන්නවා මාගට් එක කලෝස හර පලු මෙතන මොකද ගන්න කියලා මෙතන මේ ලන්ඩන් එකට නං පොඩි වෙලාවකට පස්සෙ තමයි මේ පහට තම ලොවක අදල තින්න හර තනම් මොකක් දෙන්නේ තම දේ තමා වෙන්න මාගට්ට හරිද ඒ කෝයක කෝයක තම අපි දැනගන්න ඕනි හරද මෙතන මවාට කිවන පවර ස්ත්‍රීක දැනගත්තු ඒක ඇති කියල පොෆිට බල වෙන්න හරද මේ බන් ඇකමලේෂන් කියෙන මනිපලේෂන් කියෙන ඩිස්පේෂන් හර
මෙතනන්නෑ මෙතනයා එකදාගෙන තිය නිවියෝකගේ ගොඩක් වෙලාවට ඉතින් එබන් මෙතන මෙතන ඩේලි හය කදාගෙන තියෙන්නේ සද ඩේලි හය කදාගලන්නනක තර ආනිත මංවාට කිවනේ වැඩිය ෆ්‍රයිඩේ මන්ඩේ ට්‍රේඩස් බාන්න එපා කියලා හරද යැනර අපි ගොඩක් මම අනුව හරද මම ගොඩක් වීකර ප්‍රෆයිල්ස් බල්ල තම එන්ට්‍රිගාන්න හර තකොට මම ෆ්‍රයිඩේ වැඩිය බලන්න හරද ඉට අමතරව මන්ඩේ බලන්නෙත් නෑ හරද මේකට මන්ඩේගේ අදාගෙන තියෙන ලෝ එක බන්න මේ මාකට්ටේ මොකද කරන්න කියලා බලන්න හරද මේ සේෂන් එක සේෂන් එකට ගහන්න එක එක මේ එන්ට්‍රි මොඩියුල් තියෙනවා අපි වෙස්සරට කතා කරමු මංවාලට මේ පුළුවන් තරම් සරලව තමයි කියලා දෙන්නේ හරි මේ ලොකු ලොකු බාර වචන දාලා නිකන් මේ එහෙම කියන්න ඕනේ නැහැ සරලව කියන්නේ හරිද පුළුවන් තරම් අපි සිම්පල් වෙන තරමට මේ ගේම් එක ප්ලේ කරන්න ලේසි හරිද දැන් මේකෙන් මේ සෙෂන් කියන්නේ මොනවද කියලා මතක තියාගන්න සෙෂන් ටයිම් දාගන්න එහෙනම් ඉතින් කියන්න තියෙන්නේ සෙෂන් වලින් පිට එන්ට්‍රි ගන්න එපා හරිද සමහර කට්ටිය 10 11 12 විතර නිකන් හැරීගෙන ඉඳලා පිට ගන්නවා පල්ලේ හැර ගන්නවා තේරුමක් නැහැනේ හරිද බලන්න ඔයාලගේ ඩිසිප්ලින් හරිද එක පැත්තකින් ඔයාලගේ ඩිසිප්ලින් සයිකොලොජි මයින්ඩ් සෙට් එක හැම පැත්තම හැදෙනවා මෙන්න මේ සෙෂන් වල ට්‍රේඩ් කරලා හරිද බලන්න එතකොට කොච්චර ලස්සනක් කියන්නේ පිළිවෙලයිද කියලා බලන්න හරිද ඔයාලා බක්කරි ඒෂියන් නැත් අතරින් හරිද ඒෂියන් එකේ ඒෂියන් නැත් අතරලා උදේවරු වල මොකක් කර වැඩක් කරගන්න හරිද ඊස් ලන්ඩන් එකේ ලන්ඩන් එකේ ගහනවා නම් ලන්ඩන් එකේ මාකට් එකට එන්න හරිද ඉන්ටර්වයුව ගැහුවා ඊට පස්සේ මේ 12 විතර සෝරි දෙකමාරි විතර වෙද්දි ලන්ඩන් එක ක්ලෝස් වෙනවා දෙකමාරි විතර වෙද්දි ඊටසේ මාකටින් යන ගිල ඊටසේ ආය හවසෙන් මාකට් එකට හරි එතකොට වාට මේකෙ මිල්ලලා ඉන්නු නැහැ නේ වාට තව වැඩක් කරගන්න පුළුවන් හරි ඉගෙන ගන්න කෙනෙක්ට තව පාඩම් ගන්න පුළුවන් මොන දයක් කරගන්න පුළුවන් නේ එතකොට ඒ විදිහට හැම වෙලාවෙම මේ මාකට් එක උඩට පල්ලයට ගහලා දඟලන්න එපා නිකන් සූදුවක් වගේ ට්‍රේඩ් කරන්න තියාගන්න එපා හරි ඩිසිප්ලින් හදාගන්න මේකෙන් මම හිතනවා ගොඩක් දුරට ඩිසිප්ලින් හැදේ කියලා මම ගෲප් එකේ දැක්ක අපි සමහර කට්ටිය ඉන්නවා එයාලා එක ටයිම් වල ට්‍රේඩ් ගන්නවා මම හිතනවා මේකෙන් ඒ ගතිය පොඩ හරියයි කියලා මෙන්න මේ ටයිම්ස් ටික බලාගන්න හරිද මේ ටයිම් ටික බලාගෙන මේ ටයිම් ඇතුලේ ට්‍රේඩ් කරන බලන්න අනිත් එක බාන් බෑක් ටෙස්ට් කරලා බලන්න හරිද පස්සර ගිහලා මේ ඩේටා එකතු ගන්න හරිද මේ සෙෂන් වල මාකට් එක කොහොමද වැඩ කරලා තියෙන්නේ හරිද මම දැන් කියපු දේවලුත් එක්ක මාකට් එක කොහොමද වෙලා තියෙන්නේ හරිද එහෙන් බලාගන්න ඔයාලට මොඩල් එකක් හදාගන්න පුළුවන් වෙයි බලන්න මාකට් එක වන්න ජනල් ගන්න මොකද වෙන්නේ කියලා හොයන්න එහෙනම් මම හිතනවා කීප දේවල් තේරෙන්නේ නැති කියලා WhatsApp එකට සෙට් වෙන්න WhatsApp group එකට සෙට් වෙලා ඉන්න subscribe කරලා නැත්නම් subscribe කරන්න වීඩියෝ වුණා නම් යාළුන්ට share කරන්න එහෙනම් හැමෝටම good luck